අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුවේ ඉඳලා කතා කරන්නේ මේ වීඩියෝ එක ගොඩක් දෙනා එක්ස්පෙක්ට් කරපු වීඩියෝ එකක් ගොඩක් දෙනා ඉල්ලපු වීඩියෝ එකක් මේ වීඩියෝ එක අපි කතා කරන්නේ ඩවුන්ලෝඩ් කරන හැටි Golem network එක නැත්නම් Golem system එක ඔයාගේ කම්පියුටර් එකට දාගන්න හැටි. ඉතින් මේ වීඩියෝ එකේ මම පුළුවන් තරම් උපරිමයෙන් උත්සාහ කරන්නම් ඒක ඔයාලට එක්ස්ප්ලেইন කරන්න. ඉතින් තවදුරටත් තේරෙන්නේ නැත්නම් ඊට පස්සේ අපි බලමු වෙනමම මගේම කම්පියුටර් එකට මේක ඩවුන්ලෝඩ් කරන හැටි ස්ටෙප් බයි ස්ටෙප් යන්න. හැබැයි මම මේක උත්සාහ කරනවා කෙලින්ම Golem network එකේ ඒගොල්ලන්ගේ ප්‍රසන්ටේෂන් එකක්ම ආශ්‍රයෙන් මේක එක්ස්ප්ලেইন කරන්න. එතකොට ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට මේක පැහැදිලි වෙවි. ඉතින් අපි පටන් ගමු ඩවුන්ලෝඩින් ප්‍රොසෙස් එක. හොඳයි වීඩියෝ එක පටන් ගන්න කලින් පොඩි ඉල්ලීමක් කරනවා. ඔයගොල්ලෝ බලන්න subscribe කරලා නැත්නම් අපේ channel එකට subscribe button එක click කරන්න. ඊළඟට bell icon එක click කරන්න. සහ වීඩියෝ එකක් වීඩියෝ එකට like එකක් දාලාම පටන් ගන්න. ඉතින් also මෙන්න මේ කාරණේ ඉතාම වැදගත්. ඔයාට ගොඩක් අප්ඩේට් වෙන්න පුළුවන් Golem network එක ගැන මෙන්න මේ ඒගොල්ලන්ගේ Twitter page එක follow කරන්න පටන් ගන්න. ඒගොල්ලන්ගේ Twitter page එකේ ගොඩක් අප්ඩේට්ස් යනවා Golem network එක ගැන. මේ Golem beta .2. ඒගොල්ලන්ගේ අලුත් රිලීස් එක v0.7.3 කියන එක. ඒ ගැන තියෙනවා. ඊළඟට ඒගොල්ලන්ගේ airdrops ගැන කතා කරනවා. ඒ වගේ ගොඩක් දේවල් විස්තර තියෙනවා මේකේ. ඉතින් ඒ නිසා Twitter page එක follow කරන්න. අනිත් එක තමයි ඒගොල්ලන්ගේ subreddit මම පෙන්නන ඒගොල්ලන්ගේ Reddit page එකත් මේ අතරෙම. මෙන්න මේක තමයි ඒගොල්ලන්ගේ Golem project කියලා යන්නේ Reddit page එක. මේක ඔයගොල්ලන්ට join වෙන්න පුළුවන්. මේකෙත් ඉන්නවා දැනට 20,000 plus membersලා. ඉතින් මේකේ ඔයගොල්ලන්ට installing issues තියෙනවා නම් මේකේ chat කරන්න පුළුවන්. මේකේ ගොඩාක් pages වල support කරනවා. ඉතින් ඒ නිසා මේ informations හරි වටිනවා. මේක follow කරන්න. Golem interested අය. ඉතින් Golem ඔයගොල්ලෝ දන්නවා Golem කියන්නේ global decentralized super computer එකක්. ඉතින් ඔයාගේ තියෙන computer එකේ extra computer resources නැත්නම් CPU power එක ඔයාට rent කරන්න පුළුවන් එළියට Golem network එකට. ඊට පස්සේ rent කරලා ඒකේ providersලා දෙන jobs ඔයාට accept කරලා ඔයා අරගෙන ඒ ටික automatically ඔයාට provide කරන්න පුළුවන් ඔයාගේ CPU resources. ඊට පස්සේ ඒගොල්ලෝ ඒ job එක කරගෙන ඔයාට rent එකක් ගෙවනවා GLM වලින්. ඉතින් GLM එකේ price එකත් අපි බලලා ඉමු. GLM එක ඉතින් GLM කියන්නේ token එක ඔයගලන්ට මේ network එකේ වැඩ කරනකොට ඔයගලන්ට fee එක විදිහට හම්බ වෙන්නේ GLM. එතකොට GLM එකේ price එකක් දැන් increasing. ඔයගොල්ලෝ බැලුවොත් එහෙම GLM පෞගිය ජූනි මැද වගේ වෙනකොට 23ට drop වෙලා තිබ්බා. ඊට පස්සේ අපි මම හිතන්නේ first video කරන කාලේ 30 ගාණක්. දැන් අද වෙනකොට price එක 43 cents වලට ගිහලා තිනවා. ඉතින් 42යි මේ වෙනකොට. ඉතින් price එකත් increase වෙනවා. ඉතින් එහෙම වෙනකොට ඔයාලට GLM වලින් හම්බ වෙන ඔයාගේ reward එක නැත්නම් ඔයාගේ rent එක GLM token එකේ price එක වැඩි වීමත් එක්ක rent එක ඔයාගේ daily income එකත් වැඩි වෙනවා. monthly weekly monthly ඒ වගේ overall income එකටත් ඒක effect එකක් වෙනවා. ඒ නිසා price එකත් increasing. ඉතින් ඒ නිසා මේකට සම්බන්ධ වෙන එක වටිනවා. ඊළඟට ඔයාගේ නිහඬව පැත්තකටලා ඉන්න කම්පියුටර් use කරන්න නැති වෙලාවට ඔයාට blockchain එකට දීලා ඒ වැඩවලට support කරලා ඔයාට ඒකට fee එකක් ගන්න පුළුවන් හොඳම ක්‍රමයක් තමයි මේ Golem network එක. උදාහරණයක් විදිහට බලන්න මේ Reddit එකේ ප්‍රශ්න අහනවා ගොඩක් අලුතෙන් එන අය. ඉතින් මේ එකක් ඒ වගේ there isn't එයා අහලා තිබ්බ ප්‍රශ්න තමයි මොකද්ද machine එකේ configuration එක memory මොකද්ද capacity කොච්චරක් තියෙනවද වගේ විස්තර. ඉතින් ඒකේ උත්තර දෙනවා ගොඩක් අය. there isn't a really minimum, however the higher the core count the better your chances of getting requests. ඊළඟ අහනවා ඔයා එකක් build කරන්න දෙයක් කියලා. ඒතකොට කියනවා yes I would like to do a dedicated PC. එතකොට ඔයා කියනවා I would recommend trying to pick up a used server කියන්නේ පරණ පාවිච්චි කරපු එකක් with dual CPUs. easiest way to get big core counts for low dollars. කියන්නේ අඩු මුදලට වැඩියෙන් core counts. core එක කියන්නේ ඔයගොල්ලෝ දාන CPU එක ඇතුලේ තවත් තියෙන පුංචි processors තමයි core එකක් කියලා කියන්නේ. ඉතින් ඔයාලට core එක ගැන Google කරලා වැඩි විස්තර හොයාගන්න පුළුවන් technical information. ඒතකොට ඒ cores ගන්න වැඩි වෙන්න තමයි ඔයාගේ computer power එක වැඩි වෙන්නේ. ඒ නිසා ඒ higher cores වලට යන dual CPU තියෙන කම්පියුටර් එකට යන්න පුළුවන් වඩා හොඳයි කියන එක තමයි මෙයාගේ recommendation එක. තව මේ ගැන ඔයගොල්ලෝ research කරන්න ඔයාලට ගොඩක් විස්තර හමු වෙවි. හොඳයි අපි දැන් බලමු Helium website එකට ගිහිල්ලා ඒගොල්ලෝ explain කරන downloading process එක. Hey everyone, so Golem has just released its official mainnet release for the new implementation of Golem, which is called Yagna. And today we're just going to guide you through some of these features, and for this guide specifically we'll be going through to get you started as a provider
on this new implementation of Golem. So the first thing that you need to do is go to handbook.golem.network. ඔයට එකට යන්න පහසුම් ක්‍රමය තමයි ඔයා golem.network එකට ගිහිල්ලා මෙතන මේ products කියන එක ගියා මෙතන prompt වෙනවා ඔයාට තව sections තුනක් ඒකේ become a provider click කරන්න become a provider click කරපුවම ඔයා automatically මෙන්න මේ page එකට prompt වෙනවා මෙතන becoming a provider ඊට පස්සේ becoming a provider එකේ තමයි ඒ ගැන තමයි මේ වීඩියෝ එකේ ඉතුරු විස්තර ටික යන්නේ අපි ටික බලමු. You just need to make sure that you meet the prerequisites. So Ubuntu 18.04 or 20.04. We also support Mac OS and Windows 10 for requesters. දැන් යා මේ වීඩියෝ එකේ කියන කාරණේ තමයි මේක සපෝට් කරන්නේ Ubuntu කියන Linux operating system එක හරහා විතරයි කියන එක. ඉතින් ඒ නිසා ඔයාට ඔයාගේ කම්පියුටර් එක Windows වෙන්න පුළුවන් මේ Mac operating system එකක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාට එමුණොත් ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා Ubuntu ඉස්සෙල්ලාම. ඉතින් ඒකට ඔයාට දැන් ඔයාත් ක්‍රමේ දන්නේ නැත්නම් ඔයාට YouTube videos ඕන තරම් තියෙනවා මෙන්න මේ වගේ. ඔයාට download Ubuntu on Windows 7, Windows 10 එහෙම නැත්නම් Apple Mac operating systems ඒ වගේ ඕන එකකට මේක download කරන්න පුළුවන්. මේ videos ඕන තරම් ඔයාට තියෙනවා. ඔයාට මේවා search කරලා මේ කැමති එකක් බලලා process එක follow කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ computer එක ready to run Golem. ගොඩක් දෙනා මට කලින් වීඩියෝ එකේ කමෙන්ට්ස් වලින් අහලා තිබ්බා මේක virtual machines වල run කරන්න පුළුවන්ද කියලා. ඒකට උත්තරේ Helium network එකේ website එකේම තියෙනවා. මෙතන ඒගොල්ලෝ කියනවා to run a Golem provider node we recommend a physical machine as you may encounter issues on limitations and when running on a virtual machine. එතකොට ඒක එහෙම කරන්න බෑ. හරි එතකොට ඔයා Ubuntu download කරගත්තා වගේ කම්පියුටර් එකට ඔයා කම්පියුටර් ready Golem network එක set up කරන්න ඊට පස්සේ තව පහළට යනකොට මෙතන පෙන්නනවා installation process එක. ඉතින් මෙතන කියනවා run the installation command open your terminal and type. මෙතන type කියලා තිබ්බට මේ මෙච්චර ලොකු එකක් type කරන්න යන්න ඕනේ නැහැ. මේ black bar එකේ දකුණු කොනේ ඔයගලන්ට පේනවා මේ මෙතන පොඩි මේ sign එක මේක ළඟට cursor එක ගෙනිච්චම copy කියලා තියෙනවා. ඔයාට ඒක click කරපු ගමන් මේ මුළු address එකම copy වෙනවා. ඔයාට තියෙන්නේ ගිහිල්ලා ඔයාගේ ටර්මිනල් එකේ paste කරන්න විතරයි. දැන් ටර්මිනල් කිව්වම ඔයාගේ operating system එක අනුව වෙනස් වෙනවා ගන්න විදිහ. දැන් මගේ මම මෙතන මේ මොහොතේ run කරන්නේ Windows version එකක්. ඉතින් දැන් මෙතන ඔයාට පේනවා ඔයාට start bar එකට ගිහිල්ලා ඔයාට type කරන්න පුළුවන් CMD කියලා Windows 10 වල නම්. ඉතින් ඒක version වෙනස් වෙනවා. ඉතින් ඒක හොයාගන්න පුළුවන් පහසුවෙන්ම. ඊළඟට මෙතන ගිහිල්ලා ඔයාට copy paste කරන්න තියෙනවා ඔයාගේ ඒක තමයි දැන් මම පෙන්වන්නේ ඒක තමයි ටර්මිනල් එක. ඉතින් ඒක ගිහලා ඔයාලා copy paste කරන්න පුළුවන් මෙන්න මේ address එක. එතකොට open your terminal and type මේ address එක. You might be asked to modify your path afterwards for future terminal sessions. Update your extra විස්තර prompt උනොත් විතරක් කරන්න තියෙන්නේ. නැත්නම් මේක copy කරා paste කරා enter කරා initial setup එක පටන් ගන්නවා. Installation process එක ඊළඟට කියනවා after installing all required components you will be asked to set up your node. If you leave them empty the default value presented in brackets will be applied. Again ඊළඟට prompt වෙනවා node name කියන එක. එතකොට ඔයාලා type කරන්න පුළුවන් type in the name of your new node and press enter. ඔයාලා මෙතන type කරන්න පුළුවන් ඔයාගේ අලුත් node එකේ නම ඊට පස්සේ enter කරන්න පුළුවන්. නැත්නම් ඔයා default නිකම්ම enter කරොත් මේක තියෙන default එක default name එක ගන්නවා system එකෙන්. ඊළඟට subnet එක අහනවා. එතනත් ඔයාට එතන මේ default එකෙන් දීලා තියෙන එකම දාන්න පුළුවන් public beta කියන එක. ඒකම type කරලා enter කරන්න පුළුවන්. නැත්නම් නිකම්ම enter කරත් ඒක automatically public beta කියලා ගන්නවා. ඊළඟට තියෙන තුන්වෙනි එක තමයි Ethereum wallet address එක. මෙන්න මේ කාරණා තුන තමයි important. ඉතින් මෙතන ඔයාට paste your own Ethereum address to which you have private keys stored. ඔයාට තියෙනවා නම් ඔයාගේ own Ethereum address එකක්. ඔයාට ඒක මෙතන දාන්න පුළුවන්. නැත්නම් ඔයා ඒක blank තිබ්බොත් එහෙම original ඔයාට system එකෙන් Ethereum address එකක් create වෙනවා. ඔයාගේ local system එකට කියන එක තමයි මෙතන කියන්නේ. අපි වීඩියෝ එකේ බලමු තව ඉස්සර. So next you'll be going to the installation section. So if you've run previous versions of Yagna before, you'll need to purge the directories using this command here. I've already purged my old directories, so I'm going to jump straight into the installation command, which is this curl command that we can just copy across into our terminal. And this will install Golem.
and then it will go into, so we'll show our fancy little startup, and it will go into asking our node name. So this is the name just that the network will know us as. So we can just take the randomly generated default by pressing enter. And the next is the subnet. You should use the default subnet, which is the public beta. මේක තමයි අර ස්ටෙප්ස් තුන අපි කලින් කතා කරපු. එතකොට ඉනිෂියල් සෙටප් එක ඉන්ස්ටෝල් කරා. ඊළඟට ඉනිෂියල් සෙටප් එක නෝඩ් නේම් එකයි සබ්නෙට් එකයි දැම්මා. ඊළඟට Ethereum wallet address එක දෙන එක තියෙන්නේ. Because we just released the beta, which we are running now. And then you can also select your mainnet Ethereum address, or you can generate a local Ethereum address, which will be your Golem wallet by pressing enter. So again, we'll just press enter here, and you can also decide on the price that you would like to charge as a provider for tasks. Again, we'll just use the default. There we go. So we've set up as a provider, and now we just need to run. So to run on mainnet, we just go golem sp run. On the installation process එක ඉවරයි. දැන් තියෙන්නේ run කරන්න system එක. ඉතින් run කරන්න ක්‍රම දෙකකට පුළුවන්. එකක් test net එකේ නැත්නම් main net එකේදී මේ main net කියන්නේ main network එකේ කියන එක, test net කියන්නේ testing වලට තියෙන process එක. ඉතින් දැන් එකවර ගොඩක් කලාවට මේකේ developersලා නැත්නම් usersලා මේ වගේ test net එකක් use කරනවා. මේක test කරලා බලන්න. නැත්නම් කෙලින්ම main network එකට connect වෙන්න පුළුවන්. දැන් මෙතන වීඩියෝ එකේ පෙන්නන්නේ main network එකට connect වෙන. ඉතින් ඒවට තියෙන්නේ මේක copy කරලා ආපහු terminal එකේ paste කරලා enter කරන්න. එතකොට automatically system එක run වෙන්න ගන්නවා. අපි නැවත සම්බන්ධ වෙමු වීඩියෝ එකට. And now we just need to run. So to run on mainnet, we just go golem sp run. And here we go. So now we're actually running our provider already. If you wanted to run on testnet, you can also do that by using this command. And next, just to check the status of our provider, we will go into a different shell. So we'll keep Golem running in this shell here, and we'll go into a different tab and run golem sp status. So this will give us some information, and what we want to see particularly is that the service is running and that the VM is valid, and then you can also check your network. And below that, you can see the amount of GLM that you've collected as a provider for both on-chain, which is Ethereum GLM, and CK Sync, which will show up here. And you can also use this address. So this is your wallet that Golem has created for you. You can use this to go into the CK Sync Explorer and type in your address, for example, here. Or if you want to check on-chain, you can go to Etherscan and, for example, enter there. I haven't computed any tasks yet, but over a little while you should see some tasks come through, and you'll be able to see that you have some GLM. අන්තිමට අපෙන්නේ node status check කරන එක. ඉතින් ඒක ඊළඟට ඔයාලට තියෙන්නේ වගේ terminal එකේ terminal window එකට ගිහිල්ලා මේ golem sp status කියන එක මෙන්න මේ address එක click කරලා paste කරලා enter කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ information box එකක් open වෙනවා. ඒකේ තියෙනවා ඔක්කොම මේ විස්තර. ඊළඟට service එක මෙතන තියෙනවා is running, ඊළඟට version එක, ඊළඟට date එක, build එක, ඔයාගේ node name එක, subnet, මේ ඔක්කොම විස්තර ටික තියෙනවා. ඊළඟට ඔයා දැනට golem earn කරලා තියෙනවා නම් ඒ විස්තරත් මෙතන පහළට තියෙනවා. on chain නම් කොච්චරක්ද, නැත්නම් zk sync කියන්නේ මේකත් තව payment terminal නැත්නම් blockchain එකක්. zk කියන්නේ zero knowledge කියන එක. මේකත් Ethereum උඩ දුවන තවත් payment platform එකක්. එතකොට ඔයාලට පේනවා මේකේ කොච්චර GLM earn කරලා තියෙනවද, කොච්චර issued ද, කොච්චර pending ද, මේ ඔක්කොම විස්තර මේක පෙන්නනවා. ඒ page එකේම අන්තිමටම තියෙනවා provider CLI කියලා. මේක ඔයගොල්ලෝ මේ link එක click කරලා ගියපම ඔයාලට අලුත් page එකක් open වෙනවා. මේකේ තියෙනවා CLI commands, golem provider command line interface කියන එක CLI කියන්නේ. ඉතින් සියලුම commands මෙතන පෙන්නනවා. මේ වගේ විස්තර සහිතව settings වලදී examples හරි වගේ
ඔක්කොම. ඉතින් මේක මේ Golem helium helium කියලා කිව්වා. Golem network එක ඇතුළෙම තියෙනවා මේ Golem SDK කියන එකේම මේ left side එකේ බලපුවම මේ තියෙන resources මේ ඔක්කොගෙම ගියාම ඔයාලට මේක හොයාගන්න පහසුයි. CLI references ටික. And you could theoretically just leave it to run, but if you want to play with some of the settings and understand your provider a bit more, you can go to this section and just read through. But for now, that's everything that we're going to go through. So thank you so much for watching this walkthrough as starting on mainnet as a provider with a new implementation of Golem. If you have any questions, then please don't hesitate to join chat.golem.network, which is our Discord for the community. ඉතින් මේ වීඩියෝ එකේ කිව්ව විදිහටම ඔයගලන්ට අවශ්‍ය නම් ඔයගලන්ට තව ගැටලු තියෙනවා නම් chat.network.golem ඒ කමියුනිටි එකට ඔයගලන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. සම්බන්ධ වෙලා ඔයගලන්ට තියෙන ගැටලු ඩවුන්ලෝඩ් කිරීමේදී රන් කිරීමේදී තියෙන ඉෂුස් ගැන ඔක්කොම විස්තර ඒගොල්ලන්ත් එක්ක කතා කරන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම අර Reddit group එකට join වෙන්න, Twitter page එකට join වෙන්න. ඒ හරහා ඔයාලට community එකත් එක්ක Golem army එකත් එක්ක Golem team එකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාව regularly update වෙනවා අලුත් changes මොනවද, ඔයාලට තියෙන ප්‍රශ්න වලට විසඳුම් මොනවද, ඕන එකක් ඒගොල්ලොත් එක්ක කතා කරන්න පුළුවන්. හොඳයි මම හිතනවා දැන් වීඩියෝ එකේ downloading process එක ගැන යම් අවබෝධයක් ඔයගලන්ට ඉන්න ඇති කියලා. මේක ගැටලු සාගත වෙන්න පුළුවන්. ඕන දෙයක් start එකේදී ගොඩාක් challenges තියෙනවා. දැන් මේ explain කරන ගොඩක් දේවල් මම course එකකට ගිහලා diploma ගහලා degree ගහලා නෙමෙයි, මමත් තනියම ඉගෙනගෙන තමයි ඔක්කොම හොයාගත්තේ. තාමත් ඉගෙන ගන්නවා. ඉතින් ඒ නිසා මේකේ මේ PhD කරන්න ඕනේ නැහැ. ඔයාලට Google කරලා free resource වලින් මේක වැඩේ ගොඩ දාගන්න ඉගෙන ගත්තාම ඇති. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ සෝත් සායම් පුළුවන් තරම් මේක time spend කරලා හොයාගන්න. මේක හොයාගත්තාම ඔයාලට earning තව extra additional passive income source එකක් open වෙනවා. ඒ නිසා ඒකට මහන්සි වෙන සල්ලි නිකන් හම්බ වෙන්නේ නැහැ. සල්ලි වලට ඔයා පොඩි කමිට්මන්ට් එකක් දාන්න ඕන. දැන් මම කියන්නේ ගියේ මේ මගෙන් එක්කෙනෙක් දෙන්නෙක් අහලා තිබ්බා මෙච්චර කෝස් ගානක් කොහොමද කම්පියුටර් එකකට කියලා. ඉතින් ඒක ඇත්තටම ප්‍රශ්නයක් තමයි. මේ එක්කෙනෙක් තියෙනවා 96 කෝස් allocate කරලා තියෙනවා. තව එක්කෙනෙක් 80ක් allocate කරලා තියෙනවා. 64ක්. ඉතින් මම Reddit ඒගොල්ලන්ගේ Reddit page එකේ කියෝප එකක් තමයි මේගොල්ලෝ මේ කෝස් කියලා මෙතන mention කරන්නේ. ඇත්තටම mean කරන්නේ threads කියන එක. ඉතින් දැන් කෝස් කියන්නේ මොකද්ද, threads කියන්නේ මොකද්ද කියලා ප්‍රශ්නයක් එනවා. කෝ එකක් කියන්නේ CPU එක ඇතුලේ තියෙන තවත් hardware component එකක්. ඉතින් මෙන්න මෙහෙම මම පෙන්නන්නම් ඕන. මෙතන cores and threads කියන්නේ එක core එකක් ඇතුලේ threads තියෙන පුළුවන්. මෙන්න මේ වගේ තමයි මේ තියෙන core එක. මේ ලොකු blue box එක තමයි core එක. ඒක ඇතුලේ මේ thread තියෙනවා. thread 1 thread 2. මේ දෙවෙනි core එක thread 1 thread 2. තුන්වෙනි core එක thread 1 thread 2. ඒතකොට මෙතන තව විස්තර කියනවා. මෙතන core increases the amount of work accomplished at a time. CPU එක ඇතුලේ තියෙන cores ගොඩක් වැඩි වෙන්න ඒකේ process එක accomplish කරන්න කියන්නේ ඒක improve වෙනවා speed එක. Whereas thread improves throughput, computational speed up. ඊළඟට කියනවා core is an actual hardware component whereas thread is a virtual component that manages the tasks. ඒතර ඔයගොල්ලෝ තේනවා දැන් core එක ඇතුලේ තියෙන thread එක කියන්නේ thread එක hardware component එකක් නෙවෙයි, ඒක virtual component එකක්. ඒක ඇතුලේ design කරලා තියෙන virtual component එකක්. ඒ task එක manage කරන්න. හැබැයි cores කියන්නේ CPU එක ඇතුලේ තියෙන actual component එකක්. ඒතකොට දැන් මෙතන cores ගාන, මෙතන threads ගාන. එතකොට දැන් මේකේ මේ Golem network එකේ මේ stats වල mention කරලා තියෙන cores කියලා කියන්නේ threads කියන එක කියලා. හැබැයි මේක confirm නෑ. ඔයගොල්ලොත් හොයලා බලන්න. මේගොල්ලෝ threads වලට cores කියන්නේ ඇයි කියලා මට තේරෙන්නේ නැහැ. නමුත් මේක threads නම් මේක ටිකක් practically yes. කියන්නේ එතකොට මේක දෙකෙන් බෙදුවත් 48ක් වගේ වෙන්නේ. ඒ නිසා එහෙම වෙන්න පුළුවන් ගොඩක් වෙලාවට. ඉතින් එතකොට ඔයගොල්ලන්ගේ ප්‍රශ්නෙට යම් විසඳුමක් එනවා. මේක දෙකෙන් බෙදලා ගත්තම course ගන්න එනවා. ඔයාගේ නම්බරේ හරියටම දැනගන්න ඕන. දැන් මේ course දෙක තුන allocate කරපු අයත් මෙතන ඉන්නවා. ඒ නිසා ඔයගොල්ලෝ 80-90 ප්‍රශ්න නැහැ. ඔයගොල්ලෝ core එකක් දෙකක් allocate කරලා මේ වැඩේ කරන්න පුළුවන්. අනිත් එක අහලා තිබ්බා මේක ඔයාගේ සිස්ටම් එකේ ඔයාගේ privacy එකට affect වෙනවද කියලා. privacy එකට affect වෙන්නේ නැහැ. privacy එකට affect වෙනවා නම් මේ කිසි කෙනෙක් මේවට join වෙන්නේ නැහැ. සමහර අය dedicated machines දාලා තිනවා. නමුත් මේකේ ගොඩක් අය කරලා තියෙන්නේ use කරන කම්පියුටරෙන් යම් ප්‍රමාණයක් allocate කරන එක. ඔයාට පුළුවන් adjust කරන්න ඔයා කොච්චර cost CPU එකේ කොච්චර memory power එකක් ඔයා allocate කරනවද කියන කාරණේ. ඒක ඔයාට download process එකේදී හම්බ වෙනවා. එතකොට ඔයාට ඒක allocate කරන්න පුළුවන්. ඔයා කැමති ප්‍රමාණය ඔයාගේ machine එකේ ඔයා කරන usage එකට අවශ්‍ය ප්‍රමාණය තියාගෙන ඊටු ටික allocate කරන්න පුළුවන්.
අනිත් එක ගොඩක් ලාට මැෂින් එක අයිඩල් වෙලාවට ඔය යූස් නොකරන වෙලාවට තමයි යූස් වෙන්නේ. ඒකේ සිට ඔයගේ ප්‍රයිවසි එකට ඉෆෙක්ට් එකක් වෙන්නේ නැහැ. අනිත් කාරණේ මෙන්න මේ Reddit page එක තියෙනවා. මේක Reddit එකේ Golem FAQs කියලා මේක හරියම වැදගත්. මේක මම link එක දාන්නම් description box එකේ. ඔයගලන්ට එතකොට මේක පස්සේ බලන්න පුළුවන්. මේක තියෙනවා සියලුම links ඔයගලන්ට important. What is Golem network? Who is building Golem? Is Golem a foundation? Golem foundation and Golem factory? Who controls Golem? ඔක්කොම supported links ටික තියෙනවා මේකේ. Why should I why should I be a requester choose Golem? Why should a requester choose Golem? How can one integrate with Golem? How do I get started? අනේ එතන තියෙනවා links ටික වැදගත්. ඊළඟ why is my Golem node not working? What is the purpose of Golem? What is the GNT to GLM? GNT කියන්නේ ඒගොල්ලන්ගේ previous system එක. ඊට පස්සේ දැන් අලුත් එක තමයි GLM. දැන් ඒක දුවන්නේ ERC20 token එකක් විදිහට Ethereum blockchain එකේ. දැන් GLM කියන එක. ඉතින් පරණ GNT තියෙන අර GLM වලට change කරන විදිහ තමයි කියන්නේ. ඒකට links තියෙනවා බලන්න පුළුවන්. Why are the estimated fees shown for migration to so high? මේ වගේ මේ ටික බලාගන්න ඔයාලට overall හොඳ knowledge එකක් එනවා. මගේ සියලුම links දාන්නම් description box එකේ. එතකොට ඔයාලට ලේසි ඔයාලට click කරලා ගිහලා ඔයාලා බලන්න පුළුවන්. ඉතින් මොනවද නොදන්න දෙයක් තියෙනවනේ YouTube එකේ ගිහලා ඔයාලට මේ ප්‍රශ්නේ ගහලා බලන්න. මේකට related ඔයාලට videos අනිත් අය කරපුවා හොයා ගන්න පුළුවන්. winning YouTubersලා කරපුවා කවුරු කරත් කමන්නේ කොහොම හරි ඔයාලට ඕන information ටික එකතු කරගෙන මේ වැඩේ ඔයා ගොඩ දා ගන්න බලන්න. මේක scam එකක්ද කියලා ගොඩක් දෙනා අහලා තිබ්බා. ඉතින් scam එකක් නා වෙන්න බෑ. මේක දැන් අවුරුදු ගානක් තිස්සේ දුවනවා. ඉතින් එහෙම ලොකු negative reviews උත් නැහැ Google review වල සහ YouTube videos වලත් එහෙම negative දේවල් නැහැ. ගොඩක් අය really earn කරනවා. ඉතින් ඔයාටත් පොඩි try එකක් දාලා බලන්න පුළුවන්. නැත්නම් ඔයාට එකකින් අයින් වෙන්න පුළුවන්. ඉතින් මේක ඔයාට ගැලපෙන්නේ නැති දෙයක් නම් try නොකර ඉන්න. මම තව ගොඩාක් ඔයගේ related දේවල් තියෙනවා. ඔයාට කැමති වෙයි කියලා හිතන දේවල් තව ඉදිරියේදී introduce වෙනවා. ඒකක් ඔයාට try කරන්න පුළුවන්. මේක ඔයාට සුදුසු නැහැ කියලා හිතනවා නම් අතහැරලා දාන්න. ඉතින් සුදුසු කියලා හිතන අය කරන්න. දැන් මේක මමත් ප්‍රැක්ටිකලිම කරන්න පටන් ගන්නවා. ඉතින් ඉදිරියේදී මට ගොඩාක් වැඩ තියෙන නිසා මේ හැම එකක්ම ඉම්ප්ලිමන්ට් කර යන්න වෙලාවක් නැහැ. නමුත් අපි බලමු ඉදිරියේදී මේක මමත් ප්‍රැක්ටිකලි කරලා ඔයගලන්ට පෙන්නන්න. ඉතින් මම හිතනවා වීඩියෝ එක ඔයගොල්ලෝ එන්ජොයි කරා කියලා. ඉතින් පැහැදිලි නැත්නම් නැත්නම් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඊළඟ වීඩියෝ එකේදී ඒවත් ඔක්කොම අපි මේ කරමු. දැනට කමෙන්ට්ස් වල අහලා තිබ්බ ප්‍රශ්න වලට ඔක්කොම විසඳුම් මම හිතනවා මේ වීඩියෝ එකේ දුන්නා කියලා. ඉතින් definitely මට වීඩියෝ එකට like එකක් දෙන්න. ඔයගොල්ලෝ දන්නවා වීඩියෝ එක like කරන්න තව ගොඩක් දෙනාට channel එක ගෙනන්න පුළුවන්. ඊළඟ කමෙන්ට්ස් දාන්න. positive negative ඕන කමෙන්ට් එකක් දාන්න. කිසි ගැටලුවක් නැහැ. share කරන්න. Facebook group එකට join වෙන්න. තව mining කරන අය ඉන්නවා නම් Facebook group එකට ඇවිල්ලා ඕගොල්ලන්ගේ experience share කරන්න. ගොඩාක් අලුත් දෙනා ඉන්නවා. අලුත් අය ඉන්නවා දන්නේ නැති. ඒගොල්ලන්ට support එකක් විදියට ඉතින් මට තනියම කරනවට වැඩිය තවත් ලේසි ඒගොල්ලන්ට experience තියෙන අය ඇවිල්ලා කීප දෙනෙක් මම දැක්කා ඒගොල්ලන්ගේ experience share කරනවා. ඉතින් පුළුවන් තරම් experience share කරන්න මේ community එකට. මේ community එක පුළුවන් තරම් දැනුවත් කරන්න, පුළුවන් තරම් scams වලින් බේර ගන්න බලන්න, පුළුවන් තරම් help කරලා ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ සල්ලි risk නොකර දැනුම අරගෙන ඒගොල්ලන්ට දෙයක් try කරලා බලන්න පුළුවන්. ගොඩක් දෙනා අහනවා අලුතෙන් computer එකක් කරා මේක පටන් ගන්නද කියලා. මම කියන්නේ එපා කියලා. ඉස්සෙල්ලාම ඔයා මේක ස්ටඩි කරන්න, රිසර්ච් කරන්න පුළුවන් තරම් මගේ දෙන තොරතුරු සහ වෙනත් available තොරතුරු අරගෙන ඔයා ඉස්සෙල්ලා මේක තරෝ වෙන්න. ඊට පස්සේ බලන්න මේක ඔයාට වයබල්ද කියලා. නැතුව එකපාරට සල්ලි දාලා කම්පියුටර් එකක් අරගෙන කිසිම දෙයක් දාන්න නැතුව එතකොට ඒක සල්ලි අපතේ යamak වෙන්නේ. එහෙම නෙමෙයි feasibility එකක් කරලා බලන්න. ඊට පස්සේ හිමීට කාලේ අරගෙන Golem යන්නේ නැහනේ. Golem ඉන්නවා. Golem ඒ නිසා ඔයාගේ මාසයක් දෙකක් තුනක් අල්ලරගෙන ඔයා ස්ටඩි කරලා රිසර්ච් කරලා ඔයාට හොඳයි නම් විතරක් පරණ කම්පියුටරින් වැඩි පටන් ගන්න පුළුවන් නම් සල්ලි නොදා වඩා හොඳයි. එහෙම step by step grow කරගන්න. ඉතින් මම වීඩියෝ එක නවත්තනවා. වීඩියෝ එක ගොඩාක් දුරට ගියා. ඉතින් like එකක් දාන්න. අපි අලුතෙන් ආයෙමත් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. එතෙක් සුබ දවසක්.